අයිබන් කියලා හැම දෙනෙක්ම පිළිගන්නවා මගේ YouTube channel එකට තාම subscribe කරන්නේ නැත්නම් subscribe කරොත් තමයි මම දැන් වීඩියෝ කෝකුලේ වීඩියෝ screen එකට එන්නේ. ඒතර අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ විශේෂ දෙයක්. අපි දැන් සාමාන්‍ය ලංකාවේ stock market එකේනේ පුරුදුලා ඉන්නේ invest කරන්න මම ලංකාවේ stock market එක ගැන වීඩියෝස් කරලා ඇති. ඔයගොල්ලන්ට එකකින් බලා ගන්න පුළුවන් කොහොමද broker කෙනෙක් හොයාගන්නේ කවුද brokersලා ඉන්නේ. මධ්‍යම තැන්පතු ක්‍රමය කියන්නේ මොකද්ද central deposit එක කියන්නේ මොකද්ද එතකොට හැමදේම මම කතා කරලා තියෙනවා. ඔයගොල්ලෝ සමහර විට දැනටවත් කරනවත් ඇති. දැන් මේ chance එක ඇවිල්ලා ඇත්තටම කිව්වොත් එහෙනම් පිටරට නැත්තම් නිව්යෝක් වල වෝල් ස්ට්‍රීට් එකේ නැත්තම් ඇමරිකාවේ කොටස් වෙනදපොලේ කොටස් ගන්න හැටි. මේක සුවිශේෂී chance එකක් ඇදලා දෙනවා. මේක ටික කල් ඉඳන් කරගෙන ඉන්නවා. හැබැයි වැඩි කවුරුත් දැනුවත් නැහැ. ඒකෙන්ද කවුරුත් මේ වලට යොමු වෙලා නැහැ. ඒ ගැන තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මේක තියෙන ustocktrade කියලා platform එක. කියන්නේ අපේ කොටස් වෙනදපොල වගේ broker කෙනෙක් වගේ තමයි මෙයාත්. මෙයා බ්‍රෝකර් කියන්නත් බෑ. මෙයා නිකන් අතරමැදිකාරයක් කරනවා. හැබැයි මෙයාත් කමිෂන් එකක් ගන්නවා. නමුත් අපිට සාමාන්‍යයෙන් ගිහිල්ලා කවදාවත් USA වල ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරන්න බෑ. ඒක තමයි හැටි. දැන් සම්පත් බැංකුවත් එක්ක එකතු වෙලා මේගොල්ලෝ මේ වගේ ක්‍රමයක් හඳුන්වා දීලා තියෙනවා. දැන් මේවා කට්ටිය කරනවා ඇති අනිවාර්යෙන්. මොකද ගොඩක් සල්ලි හොයන්න නම් ඇත්තටම ඉන්වෙස්ට් කරන්න වෙනවා. ඉන්වෙස්ට් කරන්න නැතුව බෑ හොයන්න. මොකද ජොබ් එකක් කරනවා නම් ජොබ් එකේ සැලරි එකම කවදාවත් බලාපොරොත්තු වෙන්න බෑ පොසත් වෙන්න. සාමාන්‍යයෙන් ඉන්වෙස්ට් කරන්න ඕනේ. ඉන්වෙස්ට් කරනවා කියන්නේ මේ කාර් එකකට ඉන්වෙස්ට් කරලා වැඩක් නැහැ. ඒක අන්තර වියදමක් නෙවෙන්නේ. යම්කිසි ඉන්වෙස්ට්මන්ට් දැන් රිස්ක් අඩු මේක වෙල ෆික්ස් ඩිපොසිට් කියන දා මම කියලා දෙන්න. දැන් රිස්ක් එක පොඩ්ඩක් වැඩි මේ ස්ටොක් මාකට් එකේ රිටර්න් එකත් එතකොට වැඩි. හරි. එතකොට මම කිව්වොත් එහෙම මේක US stock trade එක ඇවිල්ලා SEC කියලා තියෙනවා. ඒ කියන්නේ ඇමරිකාවේ Security Exchange Commission. ඒ කියන්නේ රජයෙන් දාලා තියෙනවා මේ කොටස් වෙළඳපොලකට නියාමනය කරන්න. එන්නේ බලධාරියෙකුත් මේගොල්ලෝ රෙජිස්ටර් වෙලා තියෙන. ඒකින්ද කිසි ගැටලුවක් නැහැ. අනිත් සම්පත් බැංකුවත් එක්ක එකඟ වෙන්නත් බෑ මේගොල්ලන්ට හරියට නැත්. එතකොට මේගොල්ලන්ගෙන් ට්‍රේඩ් එකකට ඩොලර් එකක් ගන්න. ඒ වගේම monthly charge එක ගන්නවා $5. දැන් ඔය ඇත්තටම කවර් කරගන්න පුළුවන් ඇත්තටම හරි ට්‍රේඩ්ස් කරොත්. ඌව මේක ට්‍රේඩ් එකකින් නැත්තම් ට්‍රේඩ් දශම ගානකින් මේව කවර් වෙනවා හරියට කරොත්. ඒතර මේගොල්ලෝ දැන් ලංකාවේ සිටිසන්ලටත් මේක හඳුන්වා දීලා තිනවා ලංකාවේ පළවෙනි වතාවට ෆයිනෑන්ෂියල් මාකට් වල ඉන්වෙස්ට් කරන්න. හරි මේකට කරන්න කොහොමද? මේක සම්පත් බැංකුවත් එක්ක අපි එකතු වෙන්න ඕන. සම්පත් බැංකුවේ විශ්ව ෆැසිලිටි එක ඕනේ. ඒක ඒ කියන්නේ ඉන්ටර්නෙට් බැංකින්. ඉන්ටර්නෙට් බැංකින් හරහා තමයි ඔයගොල්ලන්ට සල්ලි දාන්න පුළුවන්. හරි මේකන ඒ කියන්නේ ඇප්ලිකේෂන් ෆෝම් එක ඉස්සෙල්ලාම දෙන්න ඕනේ. ඒකට ඔයා සම්පත් බැංකුව ළඟම තියෙන සම්පත් බැංකුවට ගිහිල්ලා මෙහෙම US stock trade එකේ මට රෙජිස්ටර් වෙන්න හදලා දෙන්න කියපුවා. ඒගොල්ලෝ ඇප්ලිකේෂන් එකක් දෙයි. ඒක පුරවලා තමයි ඔයගොල්ලන්ට කරගන්න. මේක කාටද ඕපන් කරන්න කියලා අහලා තිබ්බා. එතකොට අවුරුදු 18ට වැඩි personal foreign currency account එකක් තියෙන කෙනෙක්ට මේක ඕන කෙනෙක්ට පුළුවන්. ඒ කියන්නේ PFC personal foreign currency account. ඕකක් ආරම්භ කරන්න පුළුවන් ඕගොල්ලන්ට ටග් ගාලා සම්පත් බැංකුව. මේක සම්පත් බැංකුවයි US stock trade එකේ තියෙන agreement එකම තමයි මේක යන්නේ. ඊට පස්සේ පිටරට ඉඳන් කරන්න පුළුවන් දානවා. ඔව් මේක පිටරට ඉඳන් කරන්න පුළුවන්. සම්පත් හැබැයි විශ්වයක තියෙන්න ඕනේ. ඒ කියන්නේ online transfer account එක තියෙන්න. සල්ලි දාන්නේ කොහොමද කියලා අහලා තිබ්බා. සල්ලි දාන්නෙත් trading account එකට log වෙන්න ඕනේ. trading account එක කියන්නේ දැන් US stock trade එකනේ. අතරමැදියෝ වගේ උන්ගේ account එකක් තියෙනවා වෙනම. ඒකට log වෙලා තමයි අපි trade කරන්නේ. කරේ තියෙන කම්පැනි එක Apple ගත්තොත් එහෙම Apple සමාගමේ invest කරන්න පුළුවන් ඒ stock ඒ trading account එක හරහා. ඒ trading account එකට ගියාපුවම තියෙනවා අපේ සම්පත් බැංක option එක. ඒ කියන්නේ ඒකෙන් සල්ලි දාන්න. ඒ add fund ගියාපුවම ඒකෙන් අපිට සල්ලි දාන්න පුළුවන් අපේ සම්පත් බැංක. හරි. ඊට පස්සේ මේක ඇවිල්ලා ලොකු අවස්ථාවක් වෝල් ස්ට්‍රීට් එකේ නිව්යෝක් වල ස්ටොක් මාකට් එකේ ඉන්වෙස්ට් කරා. ඒතර ගත්තොත් මේක Android app එකයි iOS app එකයි තියෙනවා. ඒතර ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් මේක ඇත්තටම කරන්න පුළුවන්. හරි. මේකට trading strategies ඒවා ඉතින් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකෙන් බලාගෙන හොඳට අධ්‍යයනය කරන්න පුළුවන්. මම කිව්වේ මේ අපිට ඇමරිකාවේ ඉන්වෙස්ට් කරන්න දෙන්න මේ අවස්ථාව. මම මේකට තව ඔයගොල්ලන්ට වීඩියෝස් ගෙන්නන් ඉස්සරහට. එහෙනම් නැවත වීඩියෝ එකකින් නැවත හමු.